රුපියල් 60000 බජට් එකට ඔන්න ගෙනාවා GTX 974GB low budget PC build එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න සුබ දවසක් කියලා පටන් ගන්නවා තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අදත් අපි ඉන්නේ MD Computers හෝමගම. ඉතින් යාළුවනේ ඔන්න ඔයාලට අරන් ආව සාමාන්‍යයෙන් 60000 වගේ බජට් එකට ඔන්න 970 4GB graphic cards ඇවිල්ලා තිනවා ස්ටොක් ඔන්න MD එකට. ඉතින් අර MSI වගේ Asus card නම් තාම ස්ටොක් ඇවිල්ලා නැහැ. Galaxy ඇවිල්ලා තියෙනවා. ඉතින් Galaxy card එක කිසිම අවුලක් නැති card එකක්. සොටක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න උණුණුවේම ගෙනාවා රුපියල් 60000 වගේ බජට් එකට බිල්ඩ් එකක්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ බිල්ඩ් එක සාමාන්‍යයෙන් කොටේෂන් එක අනුව 65800ක් වගේ කොස්ට් වෙනවා සාමාන්‍යයෙන් වෙබ් එකේ ලිස්ට් ප්‍රයිස් එක. ඉතින් ඔන්න හැමදාම වගේම gift එකක් දීලා තිනවා. මෙන්න මේ PNY 256GB SATA SSD එක ඔන්න ඔයාලට free of charge මේ බිල්ඩ් එකට හම්බ වෙනවා. එතකොට මේකේ කොස්ට් එක අඩු නම් රුපියල් 60000කට හරියට මේ බිල්ඩ් එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙබ් එකට ගිහිල්ලා මම දාන ප්‍රයිස් බලාගන්න පුළුවන්. සමහර වෙලාවට යාළුවනේ මේ බිල්ඩ් එක දැන් අපි රෙකෝඩ් කරන්නේ සෙප්ටෙම්බර් 10 වෙනිදා. ඉතින් අර දවස් 3න් 3ට වගේ තමයි මම ගොඩක් වෙලාවට 4න් 4ට එහෙම වුණාම බිල්ඩ් එකක් දාන්නේ 3න් 3ට 2න් 2ට සමහර වෙලාවට දානවා. නමුත් අර ගොඩක් YouTube එකේ වගේම සාමාන්‍යයෙන් අර අපි වීඩියෝ දාන පරතරය අනුව දවස් 2ක් 3ක් යනවා. එතකොට ඉතින් මේක පොඩ්ඩක් සති දෙකක් විතර පරක්කු වෙයි. එතකොට සමහර අයිටම් ස්ටොක් අවුට් වෙන්න පුළුවන්. එතකොට ඔයාලට මේ ඩිස්කවුන්ට් එක කොහොමද ගන්න පුළුවන්? එතකොට මොකද මේ SSD ඕන තරම් අපි ගාව තියෙනවා. නමුත් අර අනිත් අයිටම් වෙනස් කරන්න නැතුව තා වැඩි කරගන්නවා නම් විතරයි SSD එක හම්බෙන්නේ. ඒ කියන්නේ දැන් ඔයා අපිට මේක 1GB graphic card එකක් දාගෙන RAM එක 16GB මේක දාලා තින්නේ මම. ඒක 8GB කරලා එහෙම ඩිස්කවුන්ට් හම්බෙන්නේ නැහැ. ඔයාලට පාර්ට්ස් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ බිල්ඩ් එක ඔයාලට අරන් ආවිත් තියෙනවා සුපිරි වාසියක් එක්ක. ඉතින් මේකට අපි යූස් කරන i5 second gen processor එකේ කෝස් 4ක් වගේම thread 4ක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් මේ වගේ බිල්ඩ් එකකට ඔයාලට වැඩක් කරගන්න හොඳටම ප්‍රමාණවත්. මේකට අපි brand new stock cool එකක් තමයි යූස් කරන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් මේකේ කූලින් එක අවුල් කියලා වගේ හිතෙනවා නම් සාමාන්‍යයෙන් මේ වගේ stock cool එකක් සෙල්සියස් එක දෙයක් ලොකු ගේම් එකක් ගහද්දි 70 80 වගේ රේන්ජ් එකට යනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් H04 එකක් හරි H06 එකක් වගේ ඉස්සරහට ඕනනම් මේකට ගහගන්න. මොකද ඔයාට මේ SSD එකෙම ලොකු වාසියක් තියෙනවා මේ බිල්ඩ් එකට. ඒ නිසා ඒ සල්ලි වලින් ඉතුරුවක් තියෙනවා නම් ඔයාලට වෙනම කූල් එකකට යන්න පුළුවන්. මදර්බෝඩ් එක අපි යූස් කරන්නේ මේ Asus මදර්බෝඩ් එක Asus H61 normal මදර්බෝඩ් එක තමයි මේකට යූස් කරන්නේ. RAM slot 2යි. එතනින් එහාට ගියාම ඔයාලට SATA 4ක් බලා ගන්න පුළුවන්. තව හොඳ මදර්බෝඩ් එකක් ඕන නම් ලොකු ස්පෙસિෆිකේෂන්ස් තියෙන 75 කට වගේ පොඩ්ඩක් යන්න. සමහර 75 වල RAM slot 4 වගේම SATA 6 නේව තියෙනවා. ඉතින් ඒක හොයාගන්න අමාරුයි. shop එකේ තියෙනවද කියලා බලලා කෝල් එකක් දීලා ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මේකට අපි යූස් කරනවා 8GB RAM දෙකක්. ඉතින් 16GB වෙන්න තමයි එහෙම යූස් කරන්නේ. ඒකට හේතුව සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකකින් ඔයාලට ප්ලේ කරන්න පුළුවන් God of War 2018 ගේම් එක මේකෙන් කිසිම අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඒතර Far Cry 6 වගේ ඒවා හයි දාලා ප්ලේ කරගන්න පුළුවන්. එතනින් එහාට ගියාම GTA V වගේ වුණා නම් ඉතින් nothing.
එතකොට Assassin's Creed Valhalla එක වගේ ප්ලේ කරගන්න පුළුවන්, Mirage එක ප්ලේ කරන්න පුළුවන්. ඒතකොට 8GB RAM මදි. ඒ නිසා 16GB එක්ක යන්නේ. මොකද මේ වගේ අර DDR3 නිසා RAM ස්පීඩ් මදිනේ. සාමාන්‍යයෙන් මේවට සෙට් වෙන්නේ 1600 MHz ගොඩක් වෙලාවට. එහෙම වුණාම RAM දෙකක් අනිවාර්යයෙන්ම තියෙන එක වැදගත් වෙනවා. graphic card එක ඔන්න GTX 974GB හොඳ graphic card එකක්. මේ level එකේ ගොඩක් වැඩ කරන්න පුළුවන්. ඔයාට graphic designing කරගන්න පුළුවන් Adobe Premiere Pro 2018 වගේ දාගත්තා නම් සාමාන්‍යයෙන් After Effects වලට නම් ටිකක් මදි. මොකද After Effects වලට ටිකක් RAM මෙහෙම 32GB වත් තියෙන්න ඕනේ. සාමාන්‍ය වැඩක් කරගන්න නම් අවුලක් නැහැ. නමුත් Premiere Pro වලට Photoshop වලට Illustrator වලට එතකොට ඔය ආශ්‍රිත software අපි ගත්තොත් designing Corel Draw වලට එහෙම නැත්නම් ඔයාලට AutoCAD වගේ එකකට සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකක් හොඳටම ඇති normal වැඩක් කරගන්න. ඉතින් ඊළඟට අපි මේකේ supply එක විදිහට මේ 500 watt supply එක තමයි use කරන්නේ. සාමාන්‍ය Salman brand එකේ මේක හොඳටම ප්‍රමාණවත්. ඔයාලට අවශ්‍යයි නම් සාමාන්‍යයෙන් ඉතින් මේකේ process කවදාද upgrade කරොත් එහෙම ඒවා i7 3rd gen වෙනකල් වගේ වුණත් ඇද ගන්න පුළුවන්. ඉතින් ඒකට කිසිම අවුලක් නැහැ. ඊළඟට ඔන්න ස්ටෝරේජ් විදිහට මෙන්න මේ PNY ඔන්න 256GB SSD එක අපි ෆ්‍රී ඔෆර් එකක් විදිහට ලබා දෙනවා. ඉතින් මේවා සමහරුන්ට කෑ ගැහෙන ඔෆර්ස් කුප්පිත වෙන ඔෆර්ස්. ඉතින් ඒ නිසා අපි කස්ටමර් ගැන හිතලා කස්ටමර්ට වැදගත් වෙන වගේ දෙයක් හින්දා මගේ බිල්ඩ් වලදී මේ ඔෆර්ස් දෙනවා. ඉතින් මාසයක් වගේ තමයි මේ ඔෆර් එක තියෙන්නේ. ඉතින් මම ඒක අවසාන දිනේ කවද්ද කියලා දාලා තියන්නම්. මේ කේසින් එක විදිහට යූස් කරන්නේ මෙන්න මේ Golden Field 1098 නැත්නම් Golden Field 1098B කියන කේසින් එක. මේකට මේ එක ෆෑන් එකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒ බෑක් එකට එක ෆෑන් එකක් එනවා. මේ නිසා ඉතින් අර ෆෑන් එක වෙනම දාන්න අවශ්‍යත් නැහැ. ඉස්සරහා පොඩි ඩිසයින් එකක් තියෙනවා RGB වලින්. ග්ලාස් මෙතන view එකක් තියෙනවා, පැනල් එකක් තියෙනවා. ඉතින් ඉඩත් ප්‍රමාණවත් මොකද සප්ලයි එක මේක යටට වදින්නේ. ඒ නිසා හොඳ එයාෆ්ලෝ එකක් තියෙනවා. මේ කේසින් අපි මේ බිල්ඩ් යූස් කරලා ඉතින් අපි මේක assemble කරලා ගේම් එකක් එහෙම ගහලා බලමු. අර මම කලින් කිව්ව දේ මතක තියාගන්න. ඔයාට මේ කූලරේ ටිකක් performance තව වැඩි කරගන්න ඕන නම් කූලින් ඔයාට after market air cool එකකට යන්න වෙනවා. ඉතින් ඒකත් මතක තියාගන්න. මේක low budget කරන්න තමයි මේක දාන් හදන්නේ. ඉතින් මේකත් brand new තමයි දාලා තියෙන්නේ. ඔයාට අවශ්‍ය නම් H04 Golden Field එකට හෝ H06 එකට යන්න පුළුවන්. නැත්නම් Seasonic එකේ අර කූලර්ස්ුත් ඔන්න ඇවිල්ලා දෙනවා අපව. Seasonic කියන්නේත් H04 වගේම බජට් කූලර් එකක්. ඒකත් හොඳයි. ඉතින් ඒ ඔප්ෂන්ස් ඔයාගේ අතේ තමයි තියෙන්නේ. අපි එහෙනම් ගේම් ප්ලේ එකක් කරන් බලමු.
I cut my arm getting away from him. Oh, God. You had to kill him, didn't you? God damn it! That was my brother. I came down to see him and... Easy. It's all right now. I'll get help. Hey, Raheem, this is Crane. I'm down here on 13. Listen, this guy of yours got fucked up pretty bad getting away from a zombie. Oh shit. 31? You went after Mark? Is it safe down there? Yeah, well, it's safe enough now. Okay, don't move. I'm sending Lena downstairs. Hey, hold still. Lena will be here any minute. Gauze. You've got to find some gauze. Oh, and alcohol. Combine them. That will stop the bleeding. Please hurry. Now try to stay calm, okay? I'll be right back.
Okay, I think that's everything I'm gonna find. Let's give this a shot. Okay, who's hurt? He's bleeding pretty bad. Let me see him. Gauze and alcohol, huh? Pretty primitive, but it'll work. Thanks for the help. I'll take care of him from here.